මං ආවේ අනුරාධපුර මරදන්කඩවල ඉඳලා. ග්‍රීන් වේ ඒජන්සි ගැන දැනගත්තේ YouTube නාලිකාවෙන්. මම ඒ ගැන තොරතුරු හොයලා බලලා තමයි ආවේ. ඒජන්සියට ආව තැන ඉඳලා අපිට සැලකුවා හොඳට. ඒ වගේම තමා ග්‍රීන් වේ ඒජන්සි සභාපතිතුමා දේශනාවක් කරා. ඒතුමාට ගොඩාක් ස්තුතියි. මම කුවේට් රටට ගිහිල්ලා අවුරුදු 2ක් ඉඳලා නැවත ලංකාවට එනවා. නැවතත් මම මේ ඒජන්සියට එනවා. තවත් අපේ ගම් පළාතේ මේ ලංකාවේ කොතනක ඉන්න අයට හරි කමක් නෑ මං කියන්නේ ග්‍රීන් වේ ඒජන්සිය හොඳයි එන්න කියලා තමයි. මගේ නම MP Nirupa Jayanthi. මං ආවේ අම්පාර දිස්ත්‍රික්කයේ ඉඳලා. ඒජන්සි කීපයකටම කතා කරා. ඒ වුණාට මට ඒ ඒජන්සි ගැන කිසිම පැහැදීමක් ඇති වුණේ නෑ. ග්‍රීන් වේ ඒජන්සිය හරහා විදේශගත වීමට කිසිම හිතේ බයක් සැකයක් නැතුව ලොකු විශ්වාසයකින් කියන්න පුළුවන් අපිට බය නැතුව විදේශ රටකට යන්න අවස්ථා මෙතනින් සලසලා දෙනවා. රැකවරණය, ආරක්ෂාව සියලුම දේ අපිට ලැබෙනවා. බය නැතුව එන්න ග්‍රීන් වේ ඒජන්සිය හරහා විදේශගත වෙන්න. Greenway Agencies Private Limited.